සුබ දවසක් වේවා ආදරණීය දුවේ පුතේ ඔබ සියලු දෙනාටම අපි අද හමු වෙන්නේ තවත් වැදගත් පාඩමකින් අපි වෙනද වගේම නැවතත් ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවකින් එන පසුගිය විභාග ප්‍රශ්න සාකච්ඡාවකින් ඔබ හමු වන්නේ පුතේ අද අලුතෙන් ජෙනරල් කොටසක් යටතේ නැත්නම් ජෙනරල් පාඩම යටතේ ඔබට උගන්වනවා තාපාංක විචලනය කියලා පාඩමක්. ඒ තාපාංක විචලනය යටතේ අනිවාර්යයෙන්ම ඔබට MCQ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 50න් අනිවාර්යෙන් MCQ දෙකක් ලැබෙන කොටසක්. ඒක නිසාම ඔබට වැදගත්ම වෙන නිසා අපි පුතේ පාඩමට අදාළ වන පාස් පේපර් ප්‍රශ්න සාකච්ඡාවක් ඉදිරිපත් කරන්න සූදානම් වුණා තාපාංක විචලනය යටතේ. පුතේ තාපාංක විචලනය යටතේ මම ඔබට ප්‍රශ්න 5කට අදාළව ප්‍රශ්න ඔබට සාකච්ඡා කරන්න මම සූදානම් වෙලා ඉන්නවා. 2010 10 වෙනි ප්‍රශ්නය, 2010 58, 2011 15, 2011 49 සහ 2014 45 වෙනි ප්‍රශ්නය. පුතේ මම මුලින්ම සාකච්ඡා කරන්න යන්නේ ඔයාට 2010 10 වෙනි ප්‍රශ්නය. 2010ට අදාළව 10 වෙනි ප්‍රශ්නය තමයි ඔයාට මම මුලින්ම සාකච්ඡා කරන්න යන්නේ. 2010 උසස් පෙළ 10 වෙනි ප්‍රශ්නය. පුතේ තාපාංක විචලනය ගැන කතා කරද්දී මම පොඩ්ඩක් තියරි පාර්ට් එක ඔයාලට මතක් කරලා ඉන්නම්. පුතේ ඕනෑම අණුවක වේවා අයනයක වේවා තාපාංකයේ කෙරෙහි බලපාන ප්‍රධානතම සාධක දෙකයි. පුතේ තාපාංකයේ කෙරෙහි බලපාන ප්‍රධානතම සාධක දෙක තමයි තාපාංකයේ කෙරෙහි බලපාන සාධක කියලා ගත්තොත් ප්‍රධාන වශයෙන් මේක අණු කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අංක 1 තමයි අන්තර් අණුක ආකර්ෂණ බල ප්‍රබලතාව. අපි කියනවා අන්තර් අණුක බල ප්‍රබලතාව බලපානවා මේකට. අනික තමයි පුතේ බලපාන්නේ අංක 2 විදියට අණුක ස්කන්ධය. ඒ අණුවේ අණුක ස්කන්ධය බලපානවා. මෙන්න මේ දෙක තමයි පුතේ බලපාන්නේ අදාළ තාපාංකයේ කෙරෙහි ඕනෑම අණුවක. පුතේ ඔන්න ඔය කියන අන්තර් අණුක බල ප්‍රබලතාවය කියන දේ වැඩි වෙන්න ඕනෑම අණුවක වේවා අයනයක වේවා තාපාංකය වැඩි වෙනවා. ඒ වගේම තමයි අණුක ස්කන්ධය කියන සාධකය වැඩි වෙන්න ඕනෑම අණුවක වේවා අයනයක වේවා තාපාංකය වැඩි වෙනවා. හැබැයි පුතේ තාපාංකය කෙරෙහි බලපාන අංක 1 සාධකය තමයි අන්තර් අණුක බල ප්‍රබලතාවය. එහෙනම් තාපාංක ප්‍රශ්නයකදී ඔයා මුලින්ම බලන්න අදාළ අන්තර් අණුක බල ප්‍රබලතාවය ගැන. ඊට පස්සේ ඔයා අණුක ස්කන්ධය ගැන බලලා අදාළ තාපාංක විචලනය පිළිබඳව නිවැරදි අවබෝධයක් ගන්න. අන්තර් අණුක බල ප්‍රබලතාවය වැඩි වෙන්න පුතේ ඕනෑම අණුවක තාපාංකය මොකද වෙන්නේ? වැඩි වෙනවා. අණුක ස්කන්ධය කියන එකත් මොකද වෙන්නේ? වැඩි වෙන්න තාපාංකය වැඩි වෙනවා. හැබැයි ප්‍රධාන වශයෙන්ම තාපාංකය කෙරෙහි බලපාන්නේ බොහෝ අණුවල අන්තර් අණුක බල ප්‍රබලතාවය. හරි පුතේ. අපි දැන් 2010 10 වෙනි ප්‍රශ්නයට යමු. ඒක කියනවා කාබන් ඩයොක්සයිඩ් SO2 නයිට්‍රජන් හීලියම් සහ නියෝන් යන ඒවායේ තාපාංකයේ වැඩිවීමේ අනුපිළිවෙල වනුයේ. පුතේ කාබන් ඩයොක්සයිඩ් SO2 මම මෙතන ලියන්නම්. කාබන් ඩයොක්සයිඩ් SO2 අනික තමයි නයිට්‍රජන් අනික හීලියම් අනිත් එක්කෙනා තමයි පුතේ තියෙන්නේ නියෝන්. මෙන්න මේ කියන අණුවල තාපාංක විචලනය අපිට මාක් කරන්න කියන්නේ. පුතේ ඔබ දන්නවා තාපාංක විචලන ප්‍රශ්නයකදී ඔබ දැනන් ඉන්න අදාළ එක් අණුවේ තියෙන අන්තර් අණුක බල වර්ගය මොකක්ද කියලා ප්‍රධාන වශයෙන්. ඔබ දන්නවා කාබන් ඩයොක්සයිඩ් ගත්තොත් පුතේ කාබන් ඩයොක්සයිඩ් කියන්නේ සාමාන්‍යයෙන් මෙහෙමන රේඛීය අණුවක්නේ. කාබන් ඩයොක්සයිඩ්ගේ අදාළ හැඩය ගත්තොත් ඔබ දන්නවා කාබන්ට වඩා ඔක්සිජන් විද්‍යුත් ඍණතාවය වැඩි. එහෙනම් මෙයා අර්ධ ඍණ මෙයා අර්ධ ධන. මෙයාට වඩා මෙයා විද්‍යුත් ඍණ මෙයා අර්ධ ඍණ මෙයා අර්ධ ධන. ඔබ දන්නවා පුතේ අදාළ විද්‍යුත් ඍණතාව වෙනස මත ඇතිවන ද්‍රවීය බල රේඛාවක් යටතේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ දිශාවට තියෙන නිසා ද්‍රවීය බල මේකේ කැපෙනවා. එහෙනම් සමස්ත අණුවට ද්‍රවීයතාවයක් මේකේ නැහැ. සමස්ත අණුවට ද්‍රවීයතාවයක් නැති නිසා අපි කියනවා මේවල ද්විධව ගූර්ණය කොච්චරක් කියලාද? ද්විධව ගූර්ණය 0. එහෙනම් මෙයාලගේ තාපාංකය ගොඩක් මොකද වෙන්නේ පුතේ? අඩුවීම සිදු වෙන. ඒ කියන්නේ අන්තර් අණුක ආකර්ෂණ බල වර්ගය මොකද මේ වෙතින්නේ? අදාළ ලන්ඩන් බල ද්විධව ගූර්ණය 0ක් වුණ නැත්නම් නිර්ද්‍රවීය ඕනෑම අණුවක් තුල තියෙන ප්‍රධාන අන්තර් අණුක බල ප්‍රබලතාවය ඒ කියන්නේ බල වර්ගය තමයි අදාළ ලන්ඩන් බල නැත්නම් අපකිරණ බල. ඒක නිසා අපි කියනවා කාබන් ඩයොක්සයිඩ් ට තියෙන පුතේ ලන්ඩන් බල. මෙයාට තියෙන ලන්ඩන් බල. ඔබ දන්නවා පුතේ SO2 කියන්නේ ද්‍රවීය අණුවක්. අපි දන්නවා සල්ෆර් ඩයොක්සයිඩ් ඇන්දොත් මෙන්න මේ විදිහට සල්ෆර් ඩයොක්සයිඩ් වලට තියෙන ද්‍රවීය ගතියක්.
ඔබ දන්නවා සල්ෆර් ඩයොක්සයිඩ් වලට අදාළ මෙහෙම ඇද්දොත් අදාළ ද්‍රවීය බල තියෙනවා. පහළට ද්‍රවීය බල තියෙනවා. එහෙනම් ද්‍රවීය බල පහළට තියෙන නිසා පුතේ මෙයාගේ තියෙන්නේ අදාළ ද්‍රවීය බල යටතේ මෙයාට විද්‍යුත් ඍණතාවය වෙනස යටතේ ද්‍රවීය බල තියෙන නිසා අපි මෙයාට තියෙන ප්‍රධාන අන්තරානුකාර බල වර්ගය මේ වලට තියෙන මොකද්ද? ස්ථිර ද්විධව බල. එහෙනම් මම කියනවා මෙයාට තියෙන ස්ථිර ද්විධව ස්ථිර ද්විධව කියලා මාක් කරන්න. පුතේ නයිට්‍රජන් ගත්තොත් N2 කියන්නේ සමපරමාණුක අණු. ඕනෑම සමපරමාණුක අණුකට තියෙන්නේ මොකද පුතේ? ඕනෑම සමපරමාණුක අණු වලට තියෙන්නේ අන්තරානුක බල වර්ගය මොකද්ද? ලන්ඩන් බල. ඇයි එහෙම කියන්නේ? සමපරමාණුක ඕනෑම අණුවක් නිර්ද්‍රවීයයි. එහෙනම් පුතේ මෙයාගෙත් ලන්ඩන් බල. ඔබ දන්නවා හීලියම් නියෝන් කියන්නේ ඒක පරමාණුක වායු. ඒක පරමාණුක ඕනෑම වායුවකට තියෙන්නේ මොකද? ප්‍රධාන අන්තරානුක බල වර්ගය ලන්ඩන් බල. එහෙනම් පුතේ අපි කියනවා මේ ඕනෑම කෙනෙකුට තියෙන ප්‍රධාන අන්තරානුක බල වර්ගය මොකද්ද? ලන්ඩන් බල. හරි. අපි කියනවා දැන් මේ කියන අන්තරානුක බල ප්‍රබලතාවය එකමයි මේ කියන උත්තර හතරෙන්. එහෙනම් පුතේ තාපාංක විචලනයේදී මේ හතරෙනි අදාළ තාපාංකය අඩුම වෙන්නේ. මේ හතරෙනුත් අන්තරානුක බල වර්ගයෙන් පස්සේ අපි බලන්නේ මොකද්ද? අදාළ අණුක ස්කන්ධය. අණුක ස්කන්ධය අඩුම කෙනාගේ තමයි පුතේ තාපාංකය අඩුම වෙන්නේ. එහෙනම් ඔබ දන්නවා හීලියම්ගේ තමයි අණුක ස්කන්ධය අඩු. ඊට වඩා අණුක ස්කන්ධය වැඩි නියෝන්. නියෝන්ට වඩා අණුක ස්කන්ධය වැඩි නයිට්‍රජන්. නයිට්‍රජන්ට වඩා අණුක ස්කන්ධය වැඩි කවුද? කාබන් ඩයොක්සයිඩ්. හැබැයි පුතේ මේ කට්ටියගේ අණුක ස්කන්ධය අණුව බැලුවට අපි දන්නවා මේ කට්ටියගේ ඔක්කොම ලන්ඩන් බලනේ තියෙන්නේ. එහෙනම් ඊටත් වඩා වැඩි ස්ථිර ද්විධව තියෙන කට්ටියගේ අන්තරානුක බල ප්‍රබලතාව එහෙනම් තාපාංකය වැඩි. එහෙනම් තාපාංකය වැඩිම වෙන්නේ කවුද? SO2. නිවැරදි පිළිතුර බවට පත් වෙන්නේ පුතේ පිළිතුරු අංක 1. පුතේ මම දැන් සාකච්ඡා කරන්න යනවා 2010ට අදාළව 57 වෙනි ප්‍රශ්නය ඔබ හමුවේ සාකච්ඡා කරන්නට යන්නේ. පුතේ 57 වෙනි ප්‍රශ්නේ සඳහන් වෙන්නේ මෙන්න මෙහෙමයි. අදාළ සත්‍ය අසත්‍ය ප්‍රශ්නයක් පුතේ. බියුටේන්හි තාපාංකය ඇසිටෝන්හි තාපාංකයට වඩා ඉහළයි කියලා කියන්නේ. හරිනේ? බියුටේන් කියන්නේ මොකද්ද? පුතේ ඕගනික් යටතේ ඔබ දන්නවා බියුටේන් කියන්නේ ඒන් වලින් අවසන් වෙන්නේ ඇල්කේන. බියුට් කියන්නේ කාබන් 4යි. කාබන් 4 ඇල්කේනයක්. ඔබ දන්නවා CH3 එතකොට CH2 CH3. එතකොට පුතේ ඔබ දන්නවා ඇසිටෝන් කිව්වහම මොකද වෙන්නේ? ඇසිටෝන් කියන්නේ ඔබ දන්නවා මෙන්න මේ කියන කීටෝනේ. මේකට කියනවා ඇසිටෝන් කියලා. මෙයා ඇසිටෝන්, මෙයාට කියනවා අපි බියුටේන් කියලා. ඔබ දන්නවා බියුටේන්හි තාපාංකය ඇසිටෝන්හි තාපාංකයට වඩා වැඩි වෙයි කියලා කියන්නේ. බියුටේන්හි තාපාංකය ඇසිටෝන්හි තාපාංකයට වඩා ඉහළයි කියලා කියන්නේ. පුතේ ඔබ දන්නවා බියුටේන් කියන්නේ ඇල්කීනයක්. ඕනෑම පුතේ හයිඩ්‍රෝකාබන දාමවල මෙන්න මේ වගේ ඕනෑම හයිඩ්‍රෝකාබන දාමයක පුතේ අනිවාර්යයෙන්ම මොකද්ද වෙලා තියෙන්නේ? අදාළ තාපාංකය ගොඩක් අඩුයි. මොකද පුතේ අන්තරානුපාකාශ බල වර්ගය මොකද තියෙන්නේ මේ කට්ටියගේ? ප්‍රධාන වශයෙන් තියෙන ලන්ඩන් බල. අපි කියනවා ඕනෑම වේවා මෙන්න මේ වගේ ඇල්කේන වල හයිඩ්‍රෝකාබන දාම වල අන්තරානුක බල වර්ගයේ තියෙන්නේ මොකද්ද? අදාළ ලන්ඩන් බල. මොකද පුතේ මේ කට්ටියගේ පොඩි ද්‍රවීයතාවයක් තියෙන කාබන් හයිඩ්‍රජන් අතර. හැබැයි මේ ද්‍රවීය බල පවා කැපිලා යනවා. ඒක නිසා අපි කියන අන්තරානුක බල වර්ගයේ ප්‍රධාන වශයෙන් තියෙන ලන්ඩන් බල. හැබැයි පුතේ ඇසිටෝන් ගත්තොත් ඔබ දන්නවා කාබන්ට වඩා ඔක්සිජන් විද්‍යුත් ඍණතාව වැඩි. ඒක නිසා ද්‍රවීය බල තියෙනවා මෙන්න මේ විදිහට මෙයාගේ. එහෙනම් මෙන්න මෙහෙම ද්‍රව වලට වෙන්වීමක් තියෙන නිසා ඇසිටෝන් වල මොකද තියෙන්නේ? අදාළ ප්‍රධාන අන්තරානුක බල වර්ගය ස්ථිර ද්විධව. එහෙනම් පුතේ අපි දන්නවා ස්ථිර ද්විධව වල තාපාංකය වැඩි ලන්ඩන් බල තියෙන කට්ටියට වඩා. එහෙනම් බියුටේන්ට වඩා ඇසිටෝන් වල තාපාංකය වැඩි වීම සිදු වෙනවා. එහෙනම් පුතේ ඒක වැරදි. බියුටේන්හි සිග්මා බන්ධන පමණක් පවතින අතර ඇසිටෝන්හි සිග්මා බන්ධන හා එක්5 බන්ධනයක් පවතී. හරියටම හරිනේ. අදාළ ඇසිටෝන් වල එක්5 බන්ධනයක් පවතිනවා. එහෙනම් පුතේ පිළිතුරු අංක 4 බවට පත් වෙනවා 2010 57ට. පුතේ දැන් මම සාකච්ඡා කරන්න යන්නේ අදාළ 2011 යටතේ ලැබුණු 15 වෙනි ප්‍රශ්නය. 2011 15 වෙනි ප්‍රශ්නය. 2011 15 කියනවා පුතේ මෙන්න මේ විදියට අදාළ කාබනික සංයෝග ශ්‍රේණියක් දීලා මේ කාබනික සංයෝග ශ්‍රේණියේ පුතේ තාපාංකය වැඩි වෙන පිළිවෙලට සකසන්න කියලා තමයි තියෙන්නේ පිළිතුරු ලබා ගන්න. පුතේ කාබනික සංයෝග වර්ග ටික මම අඳින්නම්. මෙතන තියෙන CH3 CH2 CH3 එක තියෙන්නේ. මේක තමයි A විදියට තියෙනවා.
B කියනවා CH3 CH2 CH2OH තියෙනවා මේක B C විදියට තියෙන්නේ CH3 CH2 C double bond OH එක මේක C D විදියට තියෙන්නේ CH3 C double bond OH එක මේක පුතේ C විදියට තියෙනවා හරිනේ මේකේ තියෙන්නේ අදාළ ABCD විදියට අදාළ කාබනික සංයෝග ශ්‍රේණියක්. පුතේ කාබනික සංයෝග ශ්‍රේණියේ ඔබ දන්නවා මෙන්න මේ වගේ හයිඩ්‍රෝකාබන් දාම ඕන මේකක මොකද තියෙන්නේ? ලන්ඩන් බල ප්‍රධාන අන්තර ආකර්ෂණ බල වර්ගය මම කිව්වේ මේකේ තියෙන්නේ ලන්ඩන්. ඔබ දන්නවා පුතේ ඇල්කොහොලයක්. ඇල්කොහොල කියන්නේ OH කාණ්ඩ තියෙනවා. ඔබ දන්නවා OH කාණ්ඩ, NH කාණ්ඩ, FH වගේ කාණ්ඩ තියෙනවා නම් ඕනෑම හයිඩ්‍රෝකාබන් දාමයක පුතේ ප්‍රධාන අන්තරණක බල වර්ගය මොකද්ද මේ කට්ටියක තියෙන්නේ? हाइड्रोजन बंधन එකක් දැනගෙන ඉන්න. පුතේ මෙතන තියෙන්නේ බලන්න කාබන්ට වඩා ඔක්සිජන් විද්‍යුත් ඍණතාව වැඩි ද්‍රව වලට වෙන් වෙනවා. ද්‍රව වලට වෙන් වෙන නිසා මෙයාගේ මොකද තියෙන්නේ? ස්ථිර ද්විධ්‍රව. මෙයාගේ තියෙන්නේ ස්ථිර ද්විධ්‍රව. ප්‍රධාන අන්තරණක බල වර්ගයේ මෙයාගේ තියෙනවා. ඔබ දන්නවා පුතේ මෙයාගේ මොකද තියෙන්නේ මේ කාබොක්සිලික් අම්ලෙනි. ඔයා දන්නවා විද්‍යුත් ඍණතාව වෙනස අනුව ගත්තොත් ඔබ දන්නවා මෙතන OH බන්ධනයකුත් තියෙනවා. කාබොක්සිලික් අණු අපි මෙතනින් අනිමු වඩා පැහැදිලි වෙන්න. ඔබට තේරෙනවා මෙතන පුතේ ගත්තහම අදාළ විද්‍යුත් ඍණතාව වෙනස අනුව ද්‍රව්‍යතාවයකුත් තියෙනවා. OH කාණ්ඩ තියෙන නිසා හයිඩ්‍රජන් බන්ධනයක් තියෙනවා. එහෙනම් පුතේ මෙතන හයිඩ්‍රජන් බන්ධන වලට අමතරව මෙතන තියෙනවා කවුද? ස්ථිර ද්විධ්‍රව අන්තරණක ආකර්ෂණ බල තියෙනවා. අන්න ඒක නිසා අපි කියනවා हाइड्रोजन වලට බන්ධන වලට අමතරව ස්ථිර ද්විධ්‍රව තියෙන නිසා මෙන්න මේ වගේ තාපාංකය ඊටාත්ම වැඩි අනිත් ඒවලට වඩා කියලා. එහෙනම් පුතේ තාපාංකය වැඩි වෙන පිළිවෙලට සවසන්න කියලා කිව්වොත් තාපාංකය අඩුම ඒවල තාපාංකයට වඩා වැඩි කාගේද? තාපාංකයට වඩා වැඩි කාගේද? C උත්තරේ තාපාංකය ඊට වඩා වැඩි පුතේ හයිඩ්‍රජන් බන්ධන වල තාපාංකය කියන්නේ B ඊට වඩා වැඩි හයිඩ්‍රජන් බන්ධනයි ස්ථිර ද්විධ්‍රවයේ දෙකම තියෙන කෙනා එහෙනම් පිළිතුර D. ඔන්න ඔය විදිහට පුතේ පිළිතුරු ලැබීම සිදු වෙනවා අදාළ පිළිතුරු අංක 2. පුතේ හතරවෙනි ප්‍රශ්නය අපි සාකච්ඡා කරන්න යන්නේ අදාළ හතරවෙනි ප්‍රශ්නේ අර්ථය ලැබෙන්නේ මෙන්න මෙහිම 2011 49 වෙනි ප්‍රශ්නය. 2011 49 වෙනි ප්‍රශ්නයයි ඔබට ඉදිරිපත් කරන්නට යන්නේ මම. 2011 49 පුතේ සඳහන් වෙන මෙන්න මේ විදිහට 2011 49 ප්‍රශ්නේ කියනවා කාබන් ඩයොක්සයිඩ් තාපාංකය ෆෝමල්ඩිහයිඩ් තාපාංකයට වඩා වැඩියි. කාබන් ඩයොක්සයිඩ් කියන්නේ කවුද? ඔබ දන්නවා කාබන් ඩයොක්සයිඩ් වල තියෙන මොකද්ද දැන් පෙන්නුවා? අදාළ ලන්ඩන් බල. ලන්ඩන් තමයි තියෙන්නේ. ඔබ දන්නවා ෆෝමල්ඩිහයිඩ් කියන්නේ කවුද? ෆෝමල්ඩිහයිඩ් කියන්නේ පුතේ අදාළ ඇල්ඩිහයිඩ් වර්ගයක් ඩබල් බොන්ඩ් O බැඳි කාබන්ට H දෙකක් දෙපැත්තෙන් තියෙනවා. පුතේ ඔයා දන්න විද්‍යුත් ඍණතාව වෙනස අනුව මෙයාගේ මයිනස් ප්ලස් වෙන් වෙනවා. එහෙනම් මෙයාගේ තියෙන්නේ මොකද්ද? ස්ථිර ද්විධ්‍රව තමයි ප්‍රධාන අන්තරණක බල වර්ගය. හරිනේ? ස්ථිර ද්විධ්‍රව තමයි මෙයාගේ ප්‍රධාන අන්තරණක බල වර්ගය. එහෙනම් පුතේ අනිවාර්යයෙන්ම ලන්ඩන් බල තියෙන මෙයාට වඩා මෙයාගේ තාපාංකය වැඩි වීම තියෙනවා අන්තරණක බල ප්‍රබලතාවයේ වැඩි වීම නිසා. එහෙනම් කාබන් ඩයොක්සයිඩ් තාපාංකය ෆෝමල්ඩිහයිඩ් තාපාංකයට වඩා වැඩි කියලා කියන්නේ එහෙනම් පිළිතුර මෙතන වැරදි. එහෙනම් දෙවනි සත්‍ය ප්‍රශ්නය පුතේ මේක දෙවෙනි ප්‍රකාශයේ තියෙන්නේ කාබන් ඩයොක්සයිඩ් අණු අතර ඇති අන්තර් අණුක ආකර්ෂණ බල ෆෝමල්ඩිහයිඩ් අණු අතර ඇති අන්තර් අණුක ආකර්ෂණ බල වලට වඩා ප්‍රබලයි. නෑ නේ පුතේ. අන්තර් අණුක බල ප්‍රබල වෙන්නේ ෆෝමල්ඩිහයිඩ් වල. මොකෝ ලන්ඩන් බල වලට වඩා ෆෝමල්ඩිහයිඩ් වල මොකද්ද වෙන්නේ? අදාළ අන්තර් අණුක බල ප්‍රබලතාව වැඩි. එහෙනම් තාපාංකය වැඩි. එහෙනම් පුතේ අදාළ දෙවෙනි ප්‍රකාශය අසත්‍යයි. එහෙනම් පිළිතුරු අංක 5 විදියට ගණනව 2011 49 මේ දෙකම වැරදි නිසා. පුතේ 2014 45 වෙනි ප්‍රශ්නය අවසාන ප්‍රශ්නය අපි සාකච්ඡා කරන්නට යන්නේ දැන්. 2014 45 හොඳට අවබෝධයෙන් මතක තියාගන්න පුතේ මේකත් පොඩ්ඩක් වෙනස් විදිහේ ප්‍රශ්නයක් ඒකයි මම සාකච්ඡා කරන්න ගත්තේ. 2014 45 කියන්නේ පුතේ සත්‍ය අසත්‍ය ප්‍රශ්නයක්. 2,2 ඩයිමෙතිල් බියුටේන්හි තාපාංකය N හෙක්සේන්හි තාපාංකයට වඩා වැඩි විය. ඒ කියන්නේ ඩයිමෙතිල් 2,2 ඩයිමෙතිල් බියුටේන් වල තාපාංකය N හෙක්සේන්හි තාපාංකයට වඩා වැඩි. හරිනේ බලමු. පුතේ 2,2 ඩයිමෙතිල් බියුටේන් කියන එක අපි මුලින්ම බලමු. 2,2 ඩයිමෙතිල්
බියුටේන් නේ. බියුටේන් තියෙන අපි බලමු 2,2 ඩයිමිතිල් බියුටේන් අඳින්නේ කොහොමද කියලා. පුතේ මුලින්ම බියුටේන් කියන කාබන් දාමේ කාබන් 4යිනේ. 2,2 ඩයිමිතිල් කියන්නේ පුතේ මේක 1 2 3 4 කියලා මාක් කරොත් 2,2 කියන්නේ දෙවෙනි කාබන්ට දෙපාරක් බැඳිලා මෙතිල් කාණ්ඩ දෙකක්. ඩයිමිතිල් කියන්නේ මෙතිල් කාණ්ඩ දෙකක්. හරිනේ. එහෙනම් අනිත් ඒවා සාමාන්‍ය විදියමයි. හයිඩ්‍රජන් අඳින්න සම්පූර්ණ වෙන විදියට ඉරි කෑලි 4. හරිනේ. මෙතන ඉරි කෑලි 2යි 3යි 4යි මෙතන 1යි 4 සම්පූර්ණ වෙන විදියට ඇඳලා. පුතේ මෙහෙම ඇඳොත් අපිට මේක මේ විදියට අඳින්නත් පුළුවන්. මෙතන CH3 මේ විදියට අඳින්නත් පුළුවන් අපිට මේක අපි ප්‍රසාරණය කළා ඇඳපු එක පොඩ්ඩක් මේ ඇඳලා තියෙන්නේ ප්‍රසාරණය අඩු කළා මේක මේ විදිහට අපිට ඇඳලා පෙන්නන්න පුළුවන්. ඊට පස්සේ කියනවා පුතේ මේකේ අදාළ ව්‍යුහය තුල ප්‍රශ්නය තුල මෙන්න මෙහෙමත් කියනවා. ඊට පස්සේ කියන්නේ අදාළ N හෙක්සේන්. හෙක්සේන් කියලා කියන්නේ මොකද පුතේ? හෙක්සේන් කියන්නේ මෙන්න මේක. කාබන් 6ක් තියෙන කාබනික සංයෝගය හෙක්සේන්. අපිට හෙක්සේන් මෙහෙම අඳින්න පුළුවන්. කාබන් 6ක් තියෙන කාබනික සංයෝගය ඔන්න හෙක්සේන්. හරිනේ මේ තමයි N හෙක්සේන් කියන්නේ මෙයාට. පුතේ ප්‍රශ්නය තුල කියන්නේ මෙන්න මේකට වඩා N හෙක්සේන් වල තාපාංකය වැඩි කියලා. පුතේ මේ කියන සංයෝග දෙකේ ඔයා හොඳට බැලුවොත් හොඳට පේනවා මෙයාලගේ තියෙන කාබන් ගණන සමානයි. කාබන් 6යි. හයිඩ්‍රජන් ගණන් කරොත් ඔයාලට තේරෙයි හයිඩ්‍රජන් ගණන සමානයි පුතේ. එහෙනම් අණුක ස්කන්ධ සමානයි. එහෙනම් අණුක ස්කන්ධ සමාන මේ වගේ ප්‍රභේදයක කොහොමද තාපාංක විචලනය ගන්නෙ? මම කිව්වා සාමාන්‍ය නෝමල් හයිඩ්‍රෝකාබනයක අනිවාර්යයෙන්ම තියෙන මොකද පුතේ? ප්‍රධාන අන්තරාණුක බල වර්ගයක්. මොකද තියෙන්නේ? ලන්ඩන් බල. ලන්ඩන් බල කියන්නේ අන්තරාණුක බල වර්ග සමානයි. ඒ වගේම අණුක ස්කන්ධය සමානයි. එහෙනම් පුතේ මේ වගේ තැනක තාපාංකය වැඩි කවුද කියලා බලන්නේ කොහොමද? ඔබ දන්නවා මේ ව්‍යුහයට වඩා මේ ව්‍යුහයේ වෙනස තමයි පුතේ මේකේ අණුවේ බෙදීම වැඩි. අණුවේ බෙදීම අඩුයි. අණුවේ බෙදීම වැඩි වෙන්න පුතේ ඒ කියන්නේ අතු වලට බෙදෙන්න අණුවේ පෘෂ්ඨීය ශේෂ්ඨඵලය මොකද්ද වෙන්නේ? පෘෂ්ඨීය ශේෂ්ඨඵලය මේ අඩු වෙනවා. අණුවේ බෙදීම අඩු වෙන්න. ඒ කියන්නේ පුතේ මෙන්න මෙහෙම දිගටම තියෙනවා නම් බෙදීම අඩු වෙලා අපි කියනවා එයාගේ තමයි පෘෂ්ඨීය ශේෂ්ඨඵලය වැඩි. එහෙනම් මේකට වඩා අණුවේ පෘෂ්ඨීය ශේෂ්ඨඵලය මෙයාගේ වැඩි. එහෙනම් පෘෂ්ඨීය ශේෂ්ඨඵලය වැඩි වෙන්න අණුවේ පුතේ හදන්න පුළුවන් ලන්ඩන් බල සංඛ්‍යාව වැඩි. ලන්ඩන් බල සංඛ්‍යාව වැඩි කියන්නේ තාපාංක කියන සාධකය මොකද වෙන්නේ? වැඩි. එහෙනම් කාබන් අණු අතර එක් කාබන් අතර අනිවාර්යෙන් ලන්ඩන් බල වැඩි සංඛ්‍යාවක් හදන්න පුළුවන්. අපි කියනවා එහෙනම් අදාළ 2,2 ඩයිමිතිල් බියුටේන් වලට වඩා N හෙක්සේන් වල තාපාංකය වැඩි කියලා එහෙනම් පුතේ අදාළ පිළිතුර වැරදි. කියනවා දෙවෙනි ප්‍රකාශය අණු වල පෘෂ්ඨීය වර්ගඵලය අඩු වන විට අපකිරණ බලවල ප්‍රබලතාව අඩු වේ. හරියටම හරි පෘෂ්ඨීය වර්ගඵලය මෙයාගේ අඩුයි. ඒක නිසා මෙයාට වඩා මෙයාගේ අපකිරණ බල ලන්ඩන් බල ප්‍රබලතාවයේ අඩු වීම සිදු වෙනවා. එහෙනම් පුතේ අදාළ පිළිතුර වෙන්නේ අංක 4. එහෙනම් පුතේ අපි ඉදිරියටත් මේ වැනි වීඩියෝකින් ඔබව හමු වෙන්නට බලාපොරොත්තු වෙමින් අදට අපි සමුගන්නවා.